රයිට් අපිට මුලින්ම අවශ්‍ය වෙනවා නෙළුම් කුළුනේ ෆොටෝ එකක්. ටයිප් කරනම් නෙළුම් කුළුණ කියලා Google එකේ. ඉතින් මේක ටයිප් කරාම මේක නිකම්ම තියෙන ෆොටෝස් ඕන එකක් ගන්න එපා. මෙතන අපිට ගිහිල්ලා පුළුවන් මේකේ රයිට්ස් ටික චෙක් කරලා බලන්න. ඉතින් මේකේ tools වලට ගියාම මම image වලට යන්න. image වලට ගිහිල්ලා මේක tools වලට ගියාම මේකේ user rights කියන එකේ creative commons කියන එක දෙන්න. creative commons කිව්වහම ඔයාලට පේනවා මේකේ Wikipedia commons වල තියෙනවා එකක්. ඊට පස්සේ public domain එකක් තියෙනවා. මේකේ මේ angle එකට මම කැමති නෑ මේ වෙලාවේ. මේකේ Wikimedia එකෙත් ටිකක් තියෙනවා. ඒකත් හරියන්නේ නෑ. මෙන්න මේකක් තියෙනවා. මම මේක මට සෙට් ඒක හොඳයි වගේ. මම ඒකට යන්න. මේක හොඳ වෙබ්සයිට් එකක්. ඇත්තටම copyright free image ගන්න. මේකේ භාෂාව නම් වෙන මොකක්ද එකක් තියෙන්නේ. ඔව්. හැබැයි මම මේ සයිට් එක ගොඩක් පාවිච්චි කරලා තියෙනවා. මේක වෙන භාෂාවකින් තියෙන්නේ කමන්නේ. මම මේකේ ගිහිල්ලා මෙතන තමයි ඩවුන්ලෝඩ් එක තියෙන්නේ. මේකේ ඩවුන්ලෝඩ් එකේ quality image එක ගන්න. ඉතින් මේකනේ quality image එක. ඒක මම ඩවුන්ලෝඩ් කරනවා. ඇත්තටම මම මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ දැනට. කමන්නේ. හරි. මම මේක Photoshop එකකට ගෙනියන්නම්. මම මුලින්ම මේක open කරලා පැත්තකින් තියාගෙන මම මේක Photoshop එකට අරන් යන්නම්. මුලින්ම Photoshop open කරගමු. මොකද මට මේක පොඩ්ඩක් පිළිවෙලට කපා ගන්න ඕන. Photoshop 2021 හොඳයි මට. අවුරුදු 10කට වැඩි පළපුරුද්ද සහිත ප්‍රවීණයෙක් සමගින් After Effect මුල සිට සරලව ඉගෙන ගන්න. වැඩි විස්තර සඳහා අමතන්න 0775 775 807. right මම මේක Photoshop එකට add කරනවා. add කරපුවාම ඔයාලට මේක ටිකක් quality වැඩි image එකක් තියෙන්නේ. මේක මම විශ්වාස කරනවා අපේ වැඩේ ටිකක් වැඩි වෙයි කියලා. හයි මේ තියෙන image එකනේ. මම මේක full HD image එකට හදා ගන්නවා. මේක මම අතරම මේක TikTok එකට හරියන්න තමයි මම හදන්න plan කරන්නේ. මේක අනිත් හදන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේක මම මේකට add කරනවා. මම වඩ වෙනවා විශාල image එකක් තමයි මේක තියෙන්නේ. ඉතින් මම මේක කුඩා කරගන්නම් full HD වලට ඇති වෙන්න. මේක කරන්න වෙන ක්‍රම තියෙනවා. හරි. ඔන්න මම මේක හදාගත්තා full HD resolution එකකට. මම කව මේක TikTok resolution එකට set වෙන්න හදන්නේ. මේක මම හැබැයි මෙන්න මේක පොඩ්ඩක් උස ටිකක් වැඩි කරගන්නම් මම මේ පිළිවෙලක් වෙන්න. මෙන්න මේ ගානට වගේ තියාගන්න. මොකද මට ෆෑන් එකටත් පොඩ්ඩක් ඉඳ තියාගන්න ඕන. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා දැන් මේක මට මේක කපා ගන්න ඕන. මුලින්ම මම background layer එක අයින් කරනවා. මට ඒක තේරුමක් නැහැ. ඊට පස්සේ මම මෙතනින් කපා ගන්නවා. මේ විදිහට කපා ගන්නවා. මම ලොකුවට කපන්න යන්නේ නැහැ. ඇත්තට මේක එහෙම ලොකු quality එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ළමයි අහන්න පුළුවන් මේ ඇයි මම ඔටෝ තියෙන මේ tools පාවිච්චි නොකරන්නේ කියලා. අනේ මම පුරුද්දක් හැටියට ඔටෝ tools පාවිච්චි කරන්නේ නැහැ. සමහරට ඔටෝ tools ඇත්තටම දැන් ඇඩ්වාන්ස් වෙලා ඇති. අපේ කාලේ එහෙම ලොකුවටම ඇඩ්වාන්ස් tools තිබ්බේ නැහැ. තාමත් මට happy tool එකක් ඇත්තටම මට හම්බුනේත් නැහැ. ඒ නිසා මම පාවිච්චි කරන්නේ. ඉතින් මම මේක අහස ගාවින් කපා ගන්නවා. සමහරලාට ඔයාලට ප්‍රශ්නයක් වෙන්න තිබා. ඇයි මම අහස ගාවින් කපා ගන්නේ කියලා. මට චුට්ටක් ඉතින් මේක ඇඩ්වාන්ස් විදියටම හදා ගන්න ඕන කියලා තියෙනවා. මම දැක්ක Facebook එකේ ගැන ඇත්තටම එහෙම හදලා තිබෙන්නේ නැහැ. හරි මම මේ ටික කපා ගන්න. මේ ටික මට අනවශ්‍ය නිසා මම ස්කයි එක අයින් කරලා දානවා අතට මේකේ. ඒක තමයි මම කරගන්නේ. එතකොට අරකේ මල කැල්ලත් ඇත්තට මට අවශ්‍ය නැහැ. ඉතින් එතකොට ඔයාලට පේනවා දැන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. හරි. එහෙනම් මම මේක සේව් කරගන්නවා. desktop එකේ පොඩි folder එකක් හදා ගන්නම් මේකට. fan කුළුණ කියලා ගහන්නම් මම. fan කුළුණ කියලා ගහන්නම්. මේක fan කුළුණට ගිහිල්ලා මම මේක සේව් කරගන්නවා. මේක ඕනනම් png සේව් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම්
normal PST එක save කරන්නත් පුළුවන් ආ. right ඔන්න මම PST එක save කරා. right ඊට පස්සේ මම යනවා After Effects වලට. right ඊට පස්සේ After Effects එක open වුණා. ඊට පස්සේ මම අර මේක මෙතනට ගේන්නම්. එතන මේක desktop එකේ තියෙන්නේ sorry. fan කුල්න folder එක මම open කරලා මේක මෙතනට දා ගන්නවා. right මම මේක editable layers විදිහට දාන්න. මේක ඇත්තටම ලොකුවට හිතන්න දෙයක් නැහැ. මම ඔය තියෙන විදිහටම දා ගන්නවා. දාගෙන මම මේකේ ඇත්තට මට මේ layer එක විතරයි ඕන. ඒ නිසා මම මේක අලුත් composition එකට දානවා. එතකොට මේ document size එකකම composition හැදෙනවා. ඒ කියන්නේ මේ full HD එකට හැදුනේ. right ඊට පස්සේ දැන් මෙතන කෑල්ල තියෙනවා හරියටම. මට දැන් මෙතනට fan එක ගේන්න ඕන. fan එකක් ඕන කියලා මම දන්නවා දැන් මේදී අපිට fan එකකට වාට පුළුවන් YouTube එකට ගිහිල්ලා search කරන්න fan green screen කිව්වම මෙන්න මේ විදිහට fan ගොඩක් එනවා. ඇත්තටම table fan තියෙන්නේ මේ fan කොහොම fan ගොඩක් තියෙනවා මේකේ. මේ ඉතින් ඔය ඕන එකක් ගන්න පුළුවන් වාට. මෙන්න මේ වගේ fan එකක්, ඔන්න මේ වගේ fan එකක්. මේ ඕනම එකක් ගන්න පුළුවන්. ඇත්තට මම fan එකක් download කරලා තියෙනවා. ඉතින් මේ YouTube videos download කරන්න මම හිතනවා ඔයා දන්නවා ඇති කියලා. ඉතින් ඒ නිසා මේ විදිහට download කරන්න ඔයාට ඕනම table fan එකක් මෙතනට use කරන්න පුළුවන්. මම මෙන්න මේ fan එක තමයි use කරන්නේ ඇත්තටම. මට ඒකට ඇල්ලුවා. ඒක පොඩ්ඩක් කැරකෙන්නේ නැහැ හැබැයි. අපි බලමු. හරි? ඊට පස්සේ මම මේක ගේන්නම් මෙතනට. ඔයාට YouTube videos download කරගන්න ඔයාට Google එකේ search කරොත් YouTube video downloaders කියලා ඔන්න තරම් downloaders එනවා. right මෙන්න මෙතන මේ විදිහට තියෙනවා fan එක. right මම table fan එකේ වීඩියෝ එක මෙතනට ගේනවා. මේක පුංචි ප්‍රශ්නයක් තියෙනවා හැබැයි අපි ඒක විසඳන් ඉමු. මොකද මේ අර මුල කෑල්ල පේනවා මේ ඒ නිසා මම ඒක කපා ගන්න. right එතකොට මෙතනටත් ඕන මෙන්න මෙතනින් දැන් පටන් ගන්න. right ඔන්න දැන් ওই විදිහට මම ඇඩ් කරා. right ඊට පස්සේ මේකේ green screen එක අයින් කරගන්න ඕන. මම ඉතින් ගොඩක් effects තියෙනවා මේ filters තියෙනවා මේ green screen අයින් කරගන්න ඇත්තටම After Effects වල. ඉතින් මේ After Effects වල හොඳම එක මම පාවිච්චි කරන හොඳම එක තමයි key light කියන එක. key light එක තෝරලා මම green එක කොහොම දෙනවා green එක අයින් වෙනවා LCM. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට fan එකේ මෙන්න මේ කොටස අපිට අවශ්‍ය නැහැ. එතකොට මේක අපිට මෙන්න මේ පළලට set වෙන්න හදා ගන්න ඕනේ. මේ නැත්තම් මෙන්න මෙතනින් පොඩ්ඩක් උඩට ගන්න පුළුවන්. මෙන්න මේ ගන්නට වගේ පේනවනේ මෙන්න මේ විදිහට තියෙන්නේ. හැබැයි fan එක තව ටිකක් ලොකු වෙන්න ඕන මේකට. ඔයාලට පේනවා දැන් මම හිතන්නේ පැහැදිලිවම fan එක ටිකක් ලොකු වෙන්න ඕන. මම black එක on කරගන්නම් දැනට. මෙන්න මේක off කරාම black එක on වෙනවා. white එක on වෙන්නේ නැත් sorry. white එකක් on වෙන්නේ right. ඊට පස්සේ මම මේක ගිහිල්ලා චුට්ටක් ලොකු කරගන්න මේකට set වෙන විදිහට. right මෙන්න මේ ගන්නට වගේනේ set වෙන්නේ නේ. මේක පොඩ්ඩක් එහෙම වුණාට ඇත්තටම ගැටලුවක් නැහැ. ඊට පස්සේ මම මේක යට කැල්ල කපා දාන්න යන්නේ. මම මෙහෙම මාස් shape layer එක අරගෙන මම මේ ටික කොටු කරනවා. මේක ඕන විදිහට කරන්න පුළුවන් ඇත්තටම. නම කරාම අපිට මේක අයින් කරන්න පුළුවන්. right මේක මම පහළට අරන් එන්නම්. එතකොට තමයි ලස්සනට මේක පේන්නේ. right ප්‍රශ්නයක් එනවා. ඔව් මෙහෙම දියන්න බෑ. එහෙනම් උඩට ගේන්න වෙනවා මේක. උඩට ගෙනාවොත් තව ප්‍රශ්නයක් මට ඇති වෙනවා. right අපි හරියට මෙතන තියාගමු. ඔව් එතකොට ගැටලුවක් නැහැ. ඔව් එතකොට ගැටලුවක් නැහැ. right බලමු. ඔඩියෝ එකක් තියෙනවා. මම ඔඩියෝ ඔෆ් කරන්න. right ඔය තියෙන ෆෑන් එක. ඔය එක පොඩ්ඩක් ඔන් එකේ ඔෆ් එකේ යන්නේත් ඒකත් පොඩි ගතියක් තියෙනවා ඇත්තටම. ඔය මේක මම තප්පර 15 ක්ලිප් එකක් තමයි හදලා තියෙන්නේ. මට ඒ තප්පර 15 තවුලක් නැහැ. right ඔන්න ඔය විදිහට තියෙනවා. I think
මට දැන් මේකට ලස්සන වෙන්නේ ස්කයි එකකුත් දාගමු නැත්නම් ස්කයි එක දාගත්තොත් කැතයි. ඉතින් ඔයාලට ඕන තරම් ස්කයි ලූප් වගේ ටයිප් කරොත් YouTube එකේ ඕන තරම් ස්කයි ලූප්ස් තියෙනවා. right ඉතින් ඊට පස්සේ ඔයාලට එහෙම නැත්නම් ඔයාලට copyright free images ඕන තරම් ගන්න පුළුවන්. හැබැයි මම ගාව දැන්ටමත් ස්කයි ලූප්ස් තියෙන ඕන තරම්. ඒ නිසා මම එකක් අරන් දාගන්නම්. මගා ටික පරණ පැක් එකක් තියෙන හැබැයි මම මේකේ මට හිතනවා මේ වැඩේට සෙට් වෙයි කියලා මෙන්න මේ වගේ එකක්. මම ඒ නිසා මේක අරන් දානවා. මේවා මේ ස්කයි ලූප්ස් ඇත්තටම මේ ඕන තරම් ඔයාලට හොයාගන්න පුළුවන් දැන් නම්. මේ කාලෙකට ඉස්සෙල්ලා මම ගත්ත පැක් එකක් තියෙන්නේ මේකේ. ඉතින් මේ පැක් එකෙන් මම අරන් දානවා. right ඔන්න මම මේක මම දාගන්නම් පහලට. මෙන්න මෙතනට දාපුවම මට වෙනවා මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මට මේක height එකට fit කරොත් හරි fit to height දෙනවා. ඉතින් සමහර right ඔක කොහොම තියලා මම මේක අඩු කරනවා. චුට්ටක් මේවා කරන්න. ඉතින් සමහර වෙලාවට ඔයා මේ වගේ වැඩ කරන්න ඉගෙන ගන්න ආස ඇති. සමහරට මේක මෙහෙම බලලා ඇත්තටම දැනුමක් ගන්න බැරුව ඇති. ඉතින් අපි After Effects යන සම්පූර්ණ ටියුටෝරියල් සීරීස් එකක් කරනවා. ඉතින් මේ දවස්වල රෙජිස්ට්‍රේෂන් පටන් ගන්න තියෙනවා. ඔයාලා කැමති කෙනෙකුට ජොයින් වෙන්න පුළුවන්. අපි මේක ආරම්භයක් විදිහට පළවෙනි ස්ටුඩන්ට්ස්ලා 100 දෙනා සඳහා රුපියල් 15000යි ගන්නෙ. ඇත්තට මේ වගේ කෝස් එකක් ඒ වගේ ගානට ගන්නවා කියන්නේ තාම වටිනා ගානක් ප්‍රයිස් එක විදිහට බලුවොත්. ඉතින් පළවෙනි ස්ටුඩන්ට්ලා 100 දෙනා වෙනුවෙන් අපි රුපියල් 15000කට මේ කෝස් එක තියෙනවා. ඉතින් දැනටත් ස්ටුඩන්ට්ස්ලා 20කට ආසන්න ප්‍රමාණයක් රෙජිස්ටර් වෙලා දිනවා. ඉතින් තව යම් පිරිසකට මම මේ වීඩියෝ කරන වෙලාවේ යම් පිරිසකට ඇත්තටම මේ වෙලාවේ ඉඩ තියෙනවා පළවෙනි 100 දෙනා අතරට එන්න. ඉතින් මේක ඇත්තටම රුපියල් 50000කට එහින් යන වටිනාකම කෝස් එකක්. ඉතින් මමත් මුලින්ම පළවෙනි ස්ටුඩන්ට්ස්ලා 100 දෙනාට මෙහෙම ඔෆර් එකක් දෙන්න හිරණය කරා. ඉතින් ඔයාලා කැමති කෙනෙකුට පුළුවන් ජොයින් වෙන්න කෝස් එකත් එක්ක. මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ විස්තරය දාලා තියන්නම්. රයිට්. එහෙනම් අපි ස්කයි එක මෙහෙම තියෙනවා. දැන් මේක මෙහෙම ගියාට පස්සේ ස්කයි එක මෙහෙම තියෙනවා මේ රයිට්. එතකොට හැබැයි මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා මට පේනවා. මම හිතන්නේ දරුවනේ මම නම් ටිකක් ලොකුවට මේ වගේ දේවල් ගැන හිතනවා. සමහරට ඇතින් අනේ වාට මේක පර්ෆෙක්ට් වෙන්න ඇති. හැබැයි මට මේකේ පොඩි අවුලක් පේනවා. මෙන්න මේ ස්කයි එකයි මේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකයි ටිකක් ආටිෆිෂල් ගතියක් පේනවා. ඉතින් මම එකට කරනවා මෙන්න මෙහෙම දෙයක්. මේක ෆොටෝග්‍රැෆි වලත් අපිට කරන්න පුළුවන් ටෙක්නික් එකක් ඇත්තටම. මම සොලිඩ් එකක් දානවා white solid එකක් දානවා. දැම්මට පස්සේ මම මේ solid එක ගේනවා ඇත්තටම මෙන්න මෙතනට. ගෙනල්ලා මම මේ solid එකට add කරනවා මෙන්න මේ විදිහේ mask එකක්. mask එක add කරලා මේ mask එක feather කරනවා. ටිකක් වැඩි ප්‍රමාණයෙන් කරනවා feather. right. දැන් ඔයාලට පේනවා අරක චුට්ටක් balance වුණා යම් ප්‍රමාණයකට. මෙන්න මේ වගේ තියෙද්දි බැලන්ස් වුණා කියලා මට හිතෙනවා. මම ඒක තා ටිකක් ඔපැසිටි දෙන්නම්. එතකොට තවත් බැලන්ස් වෙලා යනවා. right. මම හිතනවා දැන් අර මේ ආටිෆිෂල් ගතිය පොඩ්ඩක් අඩු වුණා. හැබැයි තවත් චුට්ටක් තියෙනවා. හැබැයි මේකට තව දෙයක් තියෙනවා. තව ඕනනම් වාට කරන්න පුළුවන්. ඉතින් මේක ලස්සනට ඇත්තටම perfect විදිහට වැඩේ වෙලා තියෙනවා. right. ඉතින් මේ රස්නේ කාලේ නෙළුම් කුළුණ නිකන් තියෙන නිසා අපිට මේ වගේ එකක් තිබ්බනම් හොඳයි කියලා හිතෙනවා නේද ඇත්තටම. හැබැයි මේ කොච්චර සැර වෙයිද දන්නේ නැහැ. අපි මේකට තව solid එකක් add කරලා මම මේකට සිවුටි color tone එකකුත් දෙන්නම්. මේ පොඩි නිකන් හැන්දෑස් වගේ tone එකක්. නිසාම පොඩි තැඹිලි පාට වගේ tone එකක් ඉස්සරහට අරගෙන මම ඒක blend කරනවා shot එකත් එක්ක screen light වගේ එකකින් blend කරලා මේක චුට්ටක් අඩු කරමු opacity අඩු කරලා. එතකොට අර මේ වෙන් වෙච්ච ගතිය පොඩ්ඩක් අඩු වෙනවා. අඩු වෙලා මෙන්න මේ වගේ tone එකක් එක්ක ලස්සන effect එකක් එනවා. ඉතින් මේකත් එක්ක තව ඕනනම් ඔයාලට පොඩි fog එකක් add කරලා මේක seriously කරන්න පුළුවන්. ඉතින් මම එච්චර මහන්සි වෙන්නේ නැහැ. මොකද දරුවන්ට දැන් මේක මොකද දැන් මේ ඔයාලටත් මේක බලන් ඉඳලා එපා වෙලා දන්නේ නැහැ. try කරලා බලන්න. මම දැක්කා මේක මේ වගේ ඔයාලට ගොඩක් දේවල් කරන්න පුළුවන් මේකත් එක්ක. ඉතින් මේක ෆෑන් එකක්
මම දැක සෝෂල් මීඩියා එකේ ෆෑන්ස් දාලා ලස්සන පෝස්ට් එකක් දාලා ඒ වැඩේ ඇත්තටම ලස්සන ක්‍රියේටිව් හොඳ ක්‍රියේටිව් හැබැයි මේක බලන් ඉන්න කෙනෙකුට මම මෙහෙම දෙයක් කියන්න රයිට් ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මේ වගේ ඇනිමේෂන් එකක් හදාගන්න ලේසියෙම ඉතින් තවත් මේ වගේ ලස්සන ඇනිමේෂන් හදන්න ඉගෙන ගන්න ඕන නම් ඔයාලට පුළුවන් ජොයින් වෙන්න අපේ කෝස් එකට After Effects ගැන මුලින් ඉඳන් සරලව ඉගෙන ගන්න. ඉතින් මේක මේ වගේ නෙමෙයි අපි සංකීර්ණව මේවා ගැන කතා කරනවා සරල තැනින් ඉඳන් සංකීර්ණව. ඉතින් රයිට් හෙට වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු.